I'm not ready yet, ready to forget now. I'm not ready yet, ready to forget. I'm not ready yet. ආයිබෝවන් වාහනවලට ආදරය කරන ඕගොල්ලෝ හැම දෙනෙක්ම අද ටියුත් එකේ ගරාජ් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. සාමාන්‍යයෙන් ලංකාවේ පාරවල් වල දකින්න හම්බෙන්නේ නැති ගොඩක් යුනික් ඒ වගේම ගොඩක් ලස්සන කාර් එකක් ගැන තමයි අද අපි කතා කරන්නේ. නිකන් කාර් එකක් නෙමෙයි මේක ස්පෝර්ට්ස් කාර් එකක්. එතකොට ලංකාවේ මාකට් එකේ දැන්ට තියෙන ප්‍රයිසස් එක්ක ගත්තොත් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මිලියන 5කට වඩා අඩුවෙන් හොඳ ස්පෝර්ටි වීල් එකක් ගන්න පුළුවන් නම් අන්න ඒ වගේ කාර් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ කාර් එක ගැන කතා කරද්දී 1985 තමයි මුලින්ම මේ Honda Integra කියන බ්‍රෑන්ඩ් එක මැනුෆැක්චර් කරන්නේ. එතකොට 1985 ඉඳලා ජෙනරේෂන්ස් 4ක් දක්වා මේ කාර් එක නිෂ්පාදනය කරනවා. ඉතින් මේ තියෙන්නේ 1993 නිෂ්පාදනය කරපු 3rd generation එකේ කාර් එක. එතකොට ඔයගොල්ලෝ Google එකට ගිහිල්ලා හරි පොඩ්ඩක් සර්ච් කරලා බැලුවොත් ගොඩාක් වෙලාවට මේ කාර් එක අපිට එක පාරටම දකින්න හම්බෙන්නේ නැහැ. මේ කාර් එකේ මොඩල් එකක් හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් DB8 කියන මොඩල් එක තමයි මේ තියෙන්නේ. එතකොට තවත් විශේෂ දෙයක් කිව්වොත් ඇමරිකන් මාකට් එක ගැන කතා කරද්දී ඇමරිකන්ස්ලා ටිකක් සයිස් එකකින් වැඩි මිනිස්සු. එතකොට Honda කියන බ්‍රෑන්ඩ් එක ඒගොල්ලන්ට එච්චර ෆැමිලියර් වෙන්නේ නැහැ. මේ ෆැමිලියර් වෙන්නේ නැති එකත් එක්කම ඇමරිකන්ස්ලාට ඒගොල්ලෝ රීබ්‍රෑන්ඩ් කරනවා Honda ලගේම තවත් බ්‍රෑන්ඩ් එකක් Acura විදියට. එතකොට Acura බ්‍රෑන්ඩ් එකෙන් හදනවා Acura Integra කියලා තවත් කාර් එකක්. එතකොට මෙන්න මේ වගේම ලුක් එකේ තියෙන ගොඩක් ලස්සන ඩිසයින් එකක් එක්ක Acura එක තමයි ඇමරිකන් මාකට් එකේ ගොඩක් ජනප්‍රිය වෙන්නේ. එතකොට ජපානයේ ඇමරිකාවේ ගොඩක් රටවල මේ මොඩල් එක ෆේමස්. ඉතින් අද අපි යූත් ගරාජ් එකෙන් මේ තියෙන සුවිශේෂී කාර් එක ගැන හැමදේම කතා කරනවා. ඉතින් මේ වගේ තවත් වාහන හා සම්බන්ධ ගොඩක් වීඩියෝස් බලන්න තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ යුනික් කොහෙවත් රිවිව්ස් නැති වාහන තමයි අපේ channel එකේ තියෙන්නේ. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ කාර් එකේ ෆ්‍රන්ට් වීව් එක මොන වගේද කියලා. ඉතින් බැලූ බැල්මට දැක්ක ගම ඕගොල්ලෝ පේන්නේ නැති මේ කාර් එක කොච්චර ලස්සනද කියලා. මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් මෙන්න මේ වගේ රවුන්ඩඩ් ෂේප් එකේ ලයිට්ස් දෙකක් තියෙනවා. හරිම යුනික් ඩිසයින් එකක්. ඉතින් මේකේ දැන්ට මේ වෙනකොට ලයිට්ස් අප්ඩේට් කරලා තියෙනවා. මේකේ LED ලයිට්ස් තමයි මේ අප්ඩේට් කරලා තියෙන්නේ. මේ කාර් එක ඇත්තට මොඩිෆිකේෂන් එකක් කරපු කාර් එකක්. ඉතින් මේ මොඩිෆිකේෂන්ස් එක්ක ඔරිජිනල් කන්ඩිෂන් එකේ විදිහම තියාගෙන ලස්සනට මොඩිෆිකේෂන් කරලා තියෙනවා. ඉතින් දෙපැත්තේ තියෙන මේ යුනික් ලයිට් දෙකත් එක්ක මාරම ලස්සනක් මේ කාර් එකේ තියෙනවා. ඉතින් ඒ ලස්සනත් එක්ක සාමාන්‍යයෙන් ඔයා මේ වගේ කාර් එකක් පර්චේස් කරොත් ඇත්තට මේ වගේ කාර්ස් ලංකාවේ ගොඩක් නැහැ. ඒකත් එක්කම අර යුනික් කාටවත් නැති විදිහේ වාහනයක් පදින්න කැමති කෙනෙක්ට මේක ගොඩක් හොඳ තේරීමක්. ඒ වගේම හොඳ ස්පෝර්ට් රයිඩ් එකකුත් ගන්න පුළුවන්. එහෙමම අපි පල්ලෙහාට ආවොත් ඕගොල්ලන්ට පේනවා මේකේ සාමාන්‍යයෙන් අපිට වෙන වාහන වල නම් ඉස්සරහා ලොකු ග්‍රිල් එකක් එක්ක එහෙම තමයි තියෙන්නේ. මේකේ අර වෙනම ග්‍රිල් එකක් නැහැ. මෙන්න මේ පල්ලෙහෙන් තමයි ග්‍රිල් ඩිසයින් එකක් දීලා තියෙන්නේ. ඒකත් එක්කම අපිට මේ ලයිට්ස් එක මෙන්න මෙතනින් සිග්නල් ලයිට් එක දැක් ගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහෙන් අපිට මෙන්න මේ වගේ බම්පර් ලිප් එකක් තියෙනවා. මේක ආෆ්ටර් මාකට් ෆික්ස් කරපු එකක්. ඉතින් මේක ප්ලාස්ටික් වලින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි මේකේ ෆ්‍රන්ට් වීව් එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඒ වගේම විශේෂ දෙයක් තියෙනවා. මෙන්න මෙතන Integra කියලා කාර් එකේ බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. ඒ වගේම මේකේ මොඩල් එක අපිට මේකේ බොනට් එක ඕපන් කරාම DB8 විදිහට බ්‍රෑන්ඩ් කරලා තියෙනවා දැක ගන්න පුළුවන්. ඉතින් අපි ඔය ගමම පොඩි වැස්සකුත් තියෙන හින්දා ගොඩාක් දේවල් කතා කරන්න අමාරු වෙලේ ඉඳලා පොඩි අඳුරකුත් ඇවිත් තියෙනවා. ඒකින්ද අපි සයිඩ් ප්‍රොෆයිල් එකත් මෙහෙම කතා කරමු. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ෆ්‍රන්ට් වීව් එකට මැච් වෙන විදිහේ ගොඩක් ලස්සන සයිඩ් ප්‍රොෆයිල් එකක් මේ කාර් එකේ මේන්ටේන් කරලා තියෙනවා. මෙහෙම පොඩ්ඩක් ටයර් එක ගාවට ආවොත් මේකේ රිම් සයිස් එක ගත්තොත් මේකේ 17 ඉන්ච් කාර් එකේ කලර් එකට මැච් වෙන ටිකක් අර highlight green කලර් එකකින් ලස්සන ඇලෝ වීල් එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි ඇලෝ වීල් එක දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඉස්සරහා ඩිස්ක් බ්‍රේක්ස් දැක් ගන්න පුළුවන්. ඉතින් මේකේ ටයර් සයිස් එක ගැන කතා කරොත් ඔයගොල්ලෝ පේන මෙතන 215යි 45 ඒ වගේම රිම් සයිස් එක තියෙනවා 17 ඉන්ච් කියලා. ඉතින් සාමාන්‍ය ටිකක් පාර හොඳට ග්‍රැබ් කරගන්න පුළුවන් විදිය හොඳ ටයර් එකක් දාලා තිනවා. ඒකත් එක්ක මේක ස්පෝර්ට්ස් කාර් එකක් ඉඳ හොඳ රයිඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ පැත්තේ පොඩ්ඩක් අර පාරවල් එච්චර හොඳ නැති ඉඳ කාර් එක පොඩ්ඩක් කුස් කරලා තියෙනවා. නැත්තම් මේ කාර් එකේ මීටර ටිකක් පල්ලයි. ඉතින් දැනට මේ කාර් එකේ මිලිමීටර 150ක විතර හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඊට අමතරව ගත්තොත් ඕගොල්ලන්ට මෙන්න මෙතන ෆෙන්ඩ් එකේ සිග්නල් ලයිට් එකක් තියලා තියෙනවා. සාමාන්‍යයෙන් 90 ගණන් වල ඩිසයින් කරපු කාර් එකක් ඉඳ මේක අපිට වින්කර් මිරර් වගේ ඔප්ෂන්ස් දැක්කම හම්බෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි කතා කරන් තියෙන්නේ. සයිඩ් ප්‍රොෆයිල් එකට આવොත් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ තමයි කාර් එකේ සයිඩ් එක දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින්
මෙන්න මේ විදිහට තමයි මේකේ මේ ග්ලාසස් දීලා තියෙන්නේ. ඉතින් මේ ඩිසයින් එකත් ගොඩක් ලස්සනයි. මේකත් එක්ක වාහනේ අර ෆීල් එක ගොඩක් හොඳට අපිට දැනෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේ මට පල්ලෙහා දියුගුරුන්ට පෙන්වන්න බැරුණා. මෙන්න මෙතන සයිඩ් ස්කර්ටින් එකක් දාලා තියෙනවා. මේ කාර් එක ටිකක් උස් කරලා හදලා තියෙන ඉඳ සයිඩ් ස්කර්ටින් එකක් තිබ්බත් ඒක වාහනේ අර ටිකක් වලවල් තියෙන පාරක් ගියත් එච්චර ලොකු අවුලක් වෙන්නේ නැතුව හොඳට තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් පරිසරය එහෙම වෙලා තියෙන හින්දා අපි මෙහෙමම රියර් ප්‍රොෆයිල් එක ගැනත් කතා කරමු. පිටිපස්සෙත් අපිට සාමාන්‍යයෙන් ගොඩක් හොඳ ඩිසයින් එකක් දැක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහේ ටිකක් හොඳ ස්පොයිලර් එකක් තියෙනවා. හරි. ඉතින් අපි මේ වාහනේ රියර් ප්‍රොෆයිල් එක ගැන කතා කරොත් ඕගොල්ලන්ට පේන ඇති මෙන්න වගේ ටිකක් හයි ස්පොයිලර් එකක් ඇවිත් තියෙනවා. මේ ස්පොයිලර් එකෙන් කාර් එකේ ලුක් එක තව ටිකක් වැඩි කරලා පෙන්නනවා. ඒ වගේම පිටිපස්සේ මේකට ආවේනික වෙච්ච මෙන්න මේ වගේ ලයිට් ඩිසයින් එකක් තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මෙන්න මෙතන බම්පර් එකේ Integra කියලා මෙන්න මේ විදිහට බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. ඉතින් මේ බම්පර් ඩිසයින් එක සාමාන්‍යයෙන් 1990 ගණන් වල ආපු ගොඩාක් කාර්ස් වල අපිට දැක ගන්න පුළුවන් වෙන විදිහේ ඩිසයින් එකක්. ඉතින් ඕගොල්ලෝ දැකලත් සාමාන්‍යයෙන් 90 දශකයේ තියෙන Toyota Corolla වල එහෙමත් මෙන්න මේ පල්ලෙහා බම්පර් එකේ ජැපනීස් කාර්ස් වල තියෙනවා. ඉතින් ඒ ස්පෝටි ෆීල් එකත් එක්ක ඒ දෙන ෆීල් එක මේ කාර් එකෙත් ඒ විදිහට දීලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි රියර් ප්‍රොෆයිල් එක කතා කරන් තියෙන්නේ. තව වැදගත් දෙයක් තියෙනවා. ඉතින් ඊළඟට තවත් විශේෂ දෙයක් කතා කරන් තියෙනවා. වින්ටර් රයිඩර්ස් ලගේ තමයි මේ කාර් එක. ඒ කියන්නේ ඕගොල්ලෝ ගාවත් මෙන්න මේ වගේ යුනික් ස්පෙෂල් කාර්ස් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් වින්ටර් රයිඩර්ස්ලත් එක්ක එකතු වෙන්න. ඉතින් ගෲප් එකට ජොයින් වෙන්න කැමති නම් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ contact numbers දාලා තියෙනවා. ඒගොල්ලෝගේ WhatsApp group එකට ජොයින් වෙන්න. එතකොට මේගොල්ලෝ අවුරුද්දකට පාරක් මාස කිහිපයකට සැරයක් කොයි හරි තැනක සෙට් වෙලා තමන්ගේ තියෙන මේ ලස්සන කාර්ස් එක පැරඩ්ඩනවා. පොඩි vehicle meetups තියෙනවා. ඒවට ඕගොල්ලන්ට සෙට් වෙන්න පුළුවන් කැමැත්තක් තියෙනවා නම් ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා. මේගොල්ලොත් එක්ක ඕගොල්ලෝ ජොයින් වෙන්න කැමති නම් ජොයින් වෙන විදිය. ඉතින් මේ කාර් එකේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක ඕපන් කරාට පස්සේ ගොඩක් කලර්ෆුල් හරි ලස්සන විදියට මේකේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක දෙනවා. ගොඩක් වෙලාවට ස්පෝර්ට් කාර් එකේ වගේ තමයි කොල්ලෝ ඉතින් ලස්සනට පාවිච්චි කරන්නේ. ඕන හොඳට මේ වාහනේ පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ පේන ඇති මේ හෙඩ් එක උනත් හරි ලස්සනට පේන්ට් කරලා තියාගෙන ඉන්නවා. ඉතින් මේ විදිහටම අපි බලුවොත් මේකේ මොඩල් කෝඩ් එකක් දැක් ගන්න පුළුවන් DB8 කියලා. ඉතින් පොඩි මොඩිෆිකේෂන්ස් ටිකක් කරලා තියෙනවා. ඒ දේවල් තමයි අපිට කතා කරන්න තියෙන්නේ. මේ වාහනේ එන්ජින් එක වගේම මේකේ තියෙන්නේ 1.8 ලීටර් එන්ජින් එකක්. එතකොට 170කට ආසන්න හෝස් පවර් එකක් මේ කාර් එකේ දැක් ගන්න පුළුවන්. ඉතින් මේක ඔටෝමැටික් කාර් එකක්. ඉතින් ඒ වගේ මේ කාර් එකේ CVT ට්‍රාන්ස්මිෂන් එකක් තියෙන. ගොඩක් වෙලාවට ඕගොල්ලෝ CVT ට්‍රාන්ස්මිෂන් වලට කැමති නැහැ. හරි ඒවට බය හරි තියෙනවනේ. යූත් ගෑරේජ් එකේ අපි කතා කරලා තියෙනවා මේ ටෙක්නොලොජිස්. ඒ කියන්නේ VTEC VVTi ඊළඟට CVT normal gear box වල තියෙන වෙනස්කම් ගැන මම කාඩ් එකක් දාන්නම්. එතකොට ඕගොල්ලන්ට ඒවත් බලලා පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. එහෙම කියන තරම් යකා කළු නැහැ. මේ VTEC ටෙක්නොලොජි කියන්නේ ඒ වගේම CVT gear box කියන්නේ හොඳ ටෙක්නොලොජි එකක්. ගොඩක් efficient. මේ කාර් එකේ රේඩියේටර් හෝ සැම්කෝ බ්‍රෑන්ඩ් එකෙන් අප්ඩේට් කරලා තියෙනවා. ඒකෙන් මේ එන්ජින් රූම් එකෙත් පොඩි ආර්ට් එකක් පොඩි ලස්සනක් දැක් ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව ගත්තොත් මේ කාර් එකේම Type R version එකක් එනවා. ඉතින් 1995 වගේම 98 මේකේ මොඩල්ස් දෙකකින් මේ Type R version එක එනවා. එතකොට අද අපි කතා කරන මේ කාර් එකේ තියෙන automatic transmission එකක්නේ. එතකොට මේ ෆේස් එකම තියෙන 1.8 ලීටර් manual Type R Integra එකක් තියෙනවා. ඒ කාර් එකේ හෝස් පවර් එක 190ක් විතර දැක් ගන්න පුළුවන්. ඒ වගේම 2 ලීටර් කාර් එකක් තියෙනවා. ඒකේ 220කට ආසන්න හෝස් පවර් එකක් දැක ගන්න පුළුවන්. ඒ වගේම ස්පීඩ් කරලා යන්න පුළුවන් කාර් එකක් හින්දා මේ වාහනේ බ්‍රේකිනුත් ගොඩක් වැදගත් වෙනවා. එතකොට මේ කාර් එකේ all 4 disc brakes තමයි ඇවිත් තියෙන්නේ. ලංකාවේ මේ කාලේ ඇවිත් තියෙන ගොඩක් civic cars වල එහෙම අපිට ඉස්සරහා විතරයි disc brake දැක් ගන්න හම්බෙන්නේ. පිටිපස්සේ drum brake එන්නේ. ඉතින් පස්සේ තමයි අප්ඩේට් කරලා රෝද 4ටම disc brake දාන්නේ. ඉතින් මේ කාර් එකේ all 4 disc brake original ඇවිත් තියෙනවා. ඒ වගේම කාර් එකේ look එක ගැන කතා කරද්දී පොඩි දෙයක් කියන්න බැරි වුණා. 1993 හදපු මේ කාර් එකේ facelift එකක් 1998 දී මාකට් එකට එනවා. ඉතින් ඉස්සරහා grill design එකේ පොඩි වෙනසක් තියෙනවා. ඒකෙන් facelifted එකක්ද normal එකක්ද කියලා අඳුර ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ලංකාවේදී ඒ දේවල් එච්චර වැදගත් වෙන්නේ නැහැ. මොකද මේ brand එකේ cars තියෙන්නේ ගොඩක් අඩු ප්‍රමාණයක් හින්දා. ඉතින් මේ කාර් එකේ 1998 manufacture කරපු කාර් එකක්. ඒ වගේම brand new ලංකාවට import කරපු කාර් එකක්. ඉතින් අපි කාර් එකේ driving seat එක සහ මේකේ interior design එක කොහොමද කියලා මෙහෙමම කතා කරමු. හරිද මුලින්ම මේ වගේ ස්පෝර්ට්ස් කාර් එකක් ගැන කතා කරද්දී මම කැමතියි මේ වාහනේ සීට්ස් වගේ මේක අපිට ඉස්සරහා පේන්නේ කොහොමද කියලා කතා කරමු. මොකද රයිඩින් එක්ස්පීරියන්ස් එක ගොඩක් වැදගත්නේ. ඉතින් මුලින්ම කතා කරොත් මේ කාර් එකේ ගොඩක් හොඳට ඉස්සරහා පේනවා. මේකේ AP ලය එකත් සාමාන්‍යයෙන් ඇවරේජ් මට්ටමක තියෙන. ඉතින් ඒ දේවල් එක්ක කාර් එකේ අපිට ඉස්සරහා පේනවා හොඳයි. ඒ වගේම මේකේ මැනුවල් කන්ට්‍රෝලර්ස් තමයි තියෙන්නේ සීට් එක ඇඩ්ජස්ට් කරගන්න.
මේ කායගේ සීට්ස් ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් හොඳට අපිව ග්‍රැබ් කරගන්න විදිහේ සීට් එකක් දීලා තියෙනවා. මේ කායගේ සීට් කවර්ස් දාලා මොඩිෆිකේෂන් එකක් කරලා තියෙන. ඒ වගේම මේකේ සීට්ස් අපිට මැනුවලි ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හයිට් එක වගේම ඉස්සරහට පස්සට කරගන්න ලම්බ ඇඩ්ජස්ට්මන්ට් ඔක්කොම දේවල් දීලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි කතා කරන් තියෙන්නේ. ඉතින් මේකේ තියෙන අපිට ඔටෝමැටික් ගියර් ලීව් එකක්. ඉතින් ඒ දේවල් එක්ක මේ කායක අපිට එන්ජොයි කරලා රයිඩ් කරන්න පුළුවන්. අපි වාහනේ වටයක් ගිහිල්ලා බලමු කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. ඉතින් ඒක කතා කරන්න කලින් අපි මෙහෙම පොඩ්ඩක් රියර් සීට්ස් වලට ගිහිල්ලා පිටිපස්සේ ඉඩකඩ සැප්පහසුව වගේ දේවල් ගැන කතා කරමු. මේක පොඩ්ඩක් හරි ස්පෝර්ටි කාර් එකක් ඉඳලා ඒ කියන්නේ ස්පෝර්ට් කාර් එකක් ඒ වුණාට මේක ෆැමිලි කාර් එකක් විදිහට යූස් කරන්න පුළුවන් වෙන විදිහට සාමාන්‍යයෙන් ඩෝර් පොකට්ස් ඊළඟට ආම් රෙස්ට් වගේ දේවල් මෙන්න මෙතන දීලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා සාමාන්‍ය ෆැමිලි කාර් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඉතින් ඕම පිටිපස්ස සීට්ස් වලට ගිහිල්ලා ඒකේ තියෙන ඉඩකඩ ගැනත් පොඩ්ඩක් කතා කරලා මෙමු. ඉතින් ඕගොල්ලන්ට පිටිපස්ස පේනවද දන්නේ මේ අඳුරත් එක්ක මේක සාමාන්‍යයෙන් ස්පෝර්ට් කාර් එකක් විදිහට දැන් ඉස්සරහා සීට්ස් තියෙන ටිකත් එක්ක මම ලෙග් ස්පේස් එක ගැන කතා කරොත් හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. ඉතින් පිටිපස්සේ හෙඩ් බ්‍රෙඩ්ස් වගේ දේවල් හම්බෙන්නේ නැහැ. තව ටිකක් මෙහාට ඇවිල්ලා කතා කරොත් ෆ්ලෝ හම්ප් එක ගොඩක් පොඩි. ඒ වගේ මෙතන අපිට 90 ගණන් වල කාර් එකකින් ඩෑෂ් බ්‍රේක් උත් දීලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේක පොඩ්ඩක් අර හොඳට සීට් කවර් එකක් දාලා තියෙන. මෙන්න මෙතන ආම්රෙස්ට් එකක් දීලා තියෙනවා. මේ ආම්රෙස්ට් එකක් තියාගෙන මෙන්න මේ පොඩ්ඩක් පහසුවෙන් ගමනක් ගිහින් යන්න පුළුවන්. ඉතින් මේකේ සාමාන්‍ය ජපාන් කාර් එක වගේ තමයි ඩෝ එක දීලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ප්ලාස්ටික් වලින් තමයි මේ ඩෝ එකේ තියෙන මේ ඩෝ බෝඩ්ස් වගේ දේවල් හදලා තියෙන්නේ. ඉතින් ඒකෙන් කල්පවත්ම මේ වගේ දේවල් හොඳයි. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි කාර් එකේ පිටිපස්ස සීට්ස් ගැන කතා කරන් තියෙන්නේ. ඉතින් සෙඩාන් කාර් එකක් ෆැමිලි යූස් එකටත් මැච් වෙන. ඒ වගේම එන්ජොයි කරලා හදින්න පුළුවන් කාර් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අපි වාහනේ රවුමක් ගිහිල්ලාම ඊටු දේවල් ටික කතා කරමු. I can feel the power, I can feel the power. Feel the power. Yeah, money that is time and hour. Time and so, hour. Yeah, well, I better activate the power. I'ma activate it, gotta make it, gotta chase it. I don't care what they be saying, I'ma do it now. And I've been really safe and I ain't giving up and I ain't giving in. Do it now for the dividends. I'll be on the path, I just gotta get it. Cause I got my mind on some bigger things, so man, I ain't gonna give in. ඉතින් අදත් අපි යූත් ගරාජ් එකේ ලංකාවේ පාරවල් වල දකින්න හම්බෙන්නේ නැති විදිහේ යුනික් කාර් එකක් ගැන කතා කරා. ඉතින් තවත් මේ වගේ වාහන හා සම්බන්ධ වීඩියෝස් බලන්න ඕගොල්ලෝ කැමති නම් දැන්ම subscribe කරන්න යූත් ඒ ගරාජ් එක. ඉතින් මේ වාහනේ ඕගොල්ලොත් experience කරලා තියෙනවා නම් මේකේ ලුක් එක ගැන මොන හරි ඕගොල්ලෝගේ idea එකක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඉතින් ඔයා මේ වගේ කාර් එකක් purchase කරන්න කැමැත්තෙන් ඉන්නවා නම් මෙන්න මේ contact number එකට කතා කරන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ කාර් එකක් මිලදී ගන්න. ඉතින් අදත් අපිත් එක්ක එකතු වුණාට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ යූත් එකේ ගරාජ් එක යූත් ගෑරේජ්.